මේ අපි කරන ප්‍රොඩක්ට් එක. ඔයගොල්ලන්ට පෙන්වන්න තමයි යන්නේ. ගොඩාක් කට්ටිය අහනවා එයාලගේ ඇඳුම්, විශේෂයෙන්ම මේක යන්නේ ඇඳුම් වලට. ඊට අමතරව වෙන වෙන ප්‍රොඩක්ට්ස් වලටත් කරනවා. ඒ කියන්නේ පොත් වලට අරවට මේවටත් කරන අය ඉන්නවා. මේ තියෙන්නේ සිප් බෑග් එක කියන එක. මෙතන මේ පැත්තේ මේකේ තියෙනවා සිප් එකක්. මේ ඔයාලා දකින්නේ සිප් එකක්. මේ තියෙන සිප් එක ඇරියහම එතකොට මේ සිප් එක අල්ලලා මේක ප්ලාස්ටික් එකක්. මේක වැහුවාට පස්සේ මේක ඇරෙන්නේ නැහැ. දැන් මේක ලොක් වෙලා තියෙන්නේ. මේක තමයි අපි කරන සිප් බෑග් එක. මේකේ සයිස් දෙකක් අපි කරනවා. මේ තියෙන්නේ අඟල් 10 14 සයිස් එකේ බෑග් එක. සෙන්ටිමීටර 25යි 35. මේක තමයි ඒ සයිස් එකේ බෑග් එක. මේ තියෙන්නේ අඟල් 12 16 සයිස් එකේ බෑග් එක. විශේෂම දේ තමයි ඕගොල්ලෝ මෙහෙම මේක ඇතුළට මොන හරි ප්‍රොඩක්ට් එකක් දාලා වැහුවට පස්සේ මේක ඇතුලේ වාතය පිරෙනවනේ. මේ පිරෙන වාතය අයින් වෙන්න මෙන්න මේ වගේ හිලක් තියෙනවා. දැන් මේක ඇතුලේ වාතය තියෙනවා. මෙන්න මෙහෙම මේ හිලෙන් ඒ වාතය ටික අයින් වෙනවා. මේක පිම්බිලා තියෙන්නේ නැහැ. ඔයා ප්‍රොඩක්ට් එක දැම්මට පස්සේ මේක පිම්බිලා තියෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට ඒක ඇතුලේ තියෙන වාතය මෙන්න මේ විදිහට ඒ හිලෙන් අයින් වෙලා පිළිවෙලකට යනවා. ඒක නිසා විශේෂම දේ ඔයාලගේ ඇතුලේ ඇඳුම තෙමෙන්නේ නැහැ. ඇඳුම හරි ඔයාලා දාන මොකක් හරි ප්‍රොඩක්ට් එකට වෙන හානිය අවමයි, තෙමෙන්නේ නැහැ. හරිම පිළිවෙලට විශේෂයෙන්ම කස්ටමර්ට මේක හරිම ලස්සනට යවන්න පුළුවන් ඔයාලගේ ප්‍රොඩක්ට් එක. මේ තියෙන්නේ මම 10යි 14 සයිස් එකට දාපු මැටීරියල් දෙකක්. ඔයාලට පේනවා මම මැටීරියල් දෙකක්ම එකට දාලා තියෙනවා. මෙන්න මේ සයිස් එකේ මෙන්න මේ විදිහට තමයි යන්නේ. මේ තියෙන්නේ අපි ප්‍රින්ට් කරපු එක. ඒ කස්ටමර්ගේ ලෝගෝ එක. ඉතින් මේ විදිහට යන්නේ. මේක සිප් බෑග් එක. මෙන්න මේ සයිස් දෙකෙන්ම ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ඕඩර් එකක් දාන්න අපේ WhatsApp අංකය ඔයාලට පහත සඳහන් කරලා තියෙනවා. ඒ නම්බර් එකට මේ විදිහේ ලස්සන ප්‍රොඩක්ට්ස් බලා ගන්න අපේ වීඩියෝස් එක දිගටම රැඳී ඉන්න.